Construction Power and Energy Expo 2023 July 7 8 9 BMICHE ලෝක වෙළඳපොලේ ගෑස් මිල පහළ යාම හේතුවෙන් ලිට්‍රෝ ගෑස් සමගම ඊයේ මැදම රාත්‍රියේ සිට ක්‍රියාත්මක වන පරිදි කැපී පෙනෙන ලෙස සිය මිල ගණන් අඩු කළා. එම ගෑස් මිල අඩුවීමේ සහනය පාරිභෝගිකයාට ලබා දීම සඳහා කොත්තු රොටි සහ ෆ්‍රයිඩ් රයිස් යන ආහාරවල මිල ගණන් අද සිට 10%කින් අඩු කිරීමට ආපනශාලා හිමියන්ගේ සංගමය තීරණය කර තිබෙනවා. විදුලි බිල 127 ගණනකින් හෝටල් ක්ෂේත්‍රයට අඩුවීමක් සිදු වෙනවා. අනිත් පැත්තෙන් 5100 ගන්න තිබිච්ච ගෑස් එක 2900 ගන්නට අඩු වෙනවා. එතකොට ෆ්‍රයිඩ් රයිස් එක සහ කොත්තු වේමිල 10%කින් අඩු කරන්න අපි තීරණය කරනවා. පාරිභෝගිකයන් ඉල්ලා සිටනවා අද වෙනට ගන්නකොට 10%ක් අඩුවෙන් මුදල් ලබා දෙන්න. එසේ ලබා නොදෙන ආපන ශාලාවලට ඔබලා ඇතුලේ තියෙන ෆෝන් එකෙන් ෆොටෝ එකක් ගහලා අන්තර්ජාලයට දාන්න. මෙන්න මේ ආපන ශාලාව මෙන්න මේ සහනය ලබා දෙන්නේ නැහැ කියන එක. මේ වෙලාවේ මේදී කරන්න බෑ. මොකද මාළු මස් එළවලු මේ සියල්ල මේ වෙනකොට මිල ගන්න ඉහළ ගිහිලා තියෙන්නේ. කෙසේ වෙතත් ආපන ශාලා හිමියන් පවසන්නේ මිල ගණන් අඩු කිරීමට සූදානම් නොමැති බවයි. ආපන ශාලා හිමියන්ගේ සංගමයේ කියන 10%කින් කෑම මිල අඩු කරන්න කියලා. අපි නම් අඩුවට කොහොමද දුන්නේ? ඉතින් එතනින් එහාට අපිට අඩු කරන්න අමාරුයි. සංගම් කියවලට මේව කරන්න අමාරුන්නේ. ගෑස් මිල අඩු කරාගල අනිත් බඩු මුට්ටු අඩු නැහනේ. ඒගොල්ලෝ කියනවා තමයි. නමුත් කරලා බලන්න ඕනේ. මාස් වැඩි, බිත්තර වැඩි, එළවලු මිල වැඩි, කැරට් කිලෝ අපේ 500යි. ගෝල් සේවයන්ගේ පණ නැටි කියලා ඔක්කොම කරන්න අමාරුයි. ගෑස් මිල අඩු කිරීමත් සමග ආපනශාලා ආහාරවල මිල ගණන් අඩු නොකිරීම සම්බන්ධයෙන් ජාතික පාරිභෝගික පෙරමුණ අදහස් පළ කළා. ආපනශාලා හිමියන්ගේ සංගමයෙන් තමයි ඒ 10%ක් අඩු කරනවා කියලා කිව්වේ ආහාරවලින්. හැබැයි දැන් බේකරි හිමියන්ගේ සංගමයෙන් තාම ප්‍රකාශයක් නැහැ. ජයවර්ධන මහත්තයා නිතරම කිව්වේ ගෑස් එක අඩු කරලා දුන්නට අපිට වැඩක් නැහැ. අපිට බේකරි වැඩ කරන්නේ ගොඩක් විදුලි බලයෙන්. ඉන්ධන අඩු කරලා දුන්නා. ඒත් බෑ කිව්වා අඩු කරන්න. දැන් ඔන්න විදුලි බිලත් අඩු කරලා දීලා තියෙනවා. ලැබිච්ච සහනවල ප්‍රතිලාභය පාරිභෝගික ජනතාවට අද සිටවත් දෙන්න. එහෙම නැත්නම් මහත්තයෝ ඔබතුමත් අයින් වෙන්න. ඊට පස්සේ පාරිභෝගික අධිකාරියෙන් මේ පිළිබඳව සොයා බලලා මිල නියාමනයක් ගෙනේවි. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.